all in one with Nirman මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ කැම් එකක් ගැන. මේ කැමරාව Canon ආයතනයේ විසින් නිෂ්පාදනය කරලා වෙළඳ පොළට යොමු කරපු EOS 800D කියන කැමරා එක ගැන තමයි කතා කරන්න යන්නේ. මුලින්ම අපි බලමු මොනවද කැමරා එකත් කැමරා බොක්ස් එකත් එක්ක අපිට හම්බ වෙන දේවල් කියලා. හම්බ වෙනවා මේ විදිහට කැමරා මෙනුවල් එක, charging cable එක හම්බ වෙනවා, port එකත් එක්ක බැටරිය මේ විදිහට හම්බ වෙනවා, camera belt holding holder එක හම්බ වෙනවා මේ විදිහට. EOS 800D එකේ body එක අපිට මේ විදිහට හම්බ වෙනවා. ඒ වගේම මේකත් එක්ක අපිට හම්බ වෙනවා kits lens එකක් 18:55. EOS 800D කැමරා එකේ features ගැන අපි කතා කරොත් එහෙම මෙගාපික්සල් 24.3කින් සමන්විතයි. ඒ වගේම තමයි ISO range එක ගැන ගත්තොත් 51200 දක්වා ඉහළ නංවා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකේ තියෙන වැදගත්ම දේ තමයි image processor එක. Canon ආයතනයේ විසින් 800D කියන මේ කැමරා එකට DIGIC කියන අලුත්ම process එක එකතු කරලා තියෙනවා. තවත් දෙයක් කියනවා නම් මේ කැමරාව ගැන මේක APS-C crop sensor ගණයට අයිති වෙන කැමරා එකක්. මේක focus point system එක ගැන කතා කරොත් focus point 45ක් විදියට සඳහන් වෙනවා. ඒ වගේම තමයි continue photo shooting. එහෙමත් නැත්නම් තප්පරයකට පින්තූර ගැනීමේ හැකියාව 6ක් විදියට සඳහන් වෙනවා. තව දුරටත් මේ කැමරාවේ වීඩියෝ එක ගැන කතා කරොත් එහෙම full HD වීඩියෝ එකක් එළියට ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි electronic movie IS අලුත්ම කැරල්ලත් මේ කැමරාවේ ඇතුලේ අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ ඕගොල්ලෝ වීඩියෝ එකක් ගනිද්දී හෙල්ලීමේ තියෙන ඉඩකඩ අඩු කරලා ස්ටේබල් වීඩියෝ එකක් ගැනීමේ හැකියාව මේ කැමරාව තුළ තියෙනවා. ඒකට අමතරව HDR movie, time lapse movie කියන features දෙකත් අපිට මේ කැමරාව ඇතුලේ හම්බ වෙනවා. ඒ වගේම තමයි built-in Wi-Fi, NFC, Bluetooth කියන function තුනමත් මේ කැමරාවට ඇතුළත් වෙලා තියෙනවා. 800D කැමරා එකේ screen එක ගැන ගත්තොත් එහෙම මේ screen එක rotate කිරීමේ හැකියාවක් තියෙනවා. low angle shot එකක් හරි high angle shot එකක් හරි ගන්නවා නම් ඊටාම පහසුවෙන් ලේසියෙන් මේක සකසා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක අංගල් 3කින් සමන්විතයි. ඒ වගේම තමයි මේ ස්ක්‍රීන් එක ඇතුලේ touch auto focus උත් අපිට හම්බ වෙනවා. EOS 800D කැමරාවේ setup එකත් function එකත් ඊළඟ වීඩියෝ ක්ලිප් එකකින් අරන් එනතුරු සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.